හෙලකම YouTube channel එක වෙනුවෙන් සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඔයාලට කියලා දෙන්න යන්නේ සෙම බුරුල් කිරීමට හා වේලුම් කැස්සට ගන්නා ඖෂධයක් පිළිබඳවයි. දැන් මේ තියෙන්නේ ඇඹුල් දොඩම් ගෙඩිය. මේ ඖෂධය හදාගන්න ඇඹුල් දොඩම් ගන්නත් පුළුවන්. ඒ වගේම සිදලම් ගන්නත් පුළුවන්. වඩාත්ම ගුණය තියෙන්නේ ඇඹුල් දොඩම් වල. දැන් අපි බලමු මේක කපා ගන්න ආකාරය. දැන් මේ විදිහට දෙපැත්තෙන් අපි ඇස්ස අරිනවා. දැන් අපි මේ මුල් පොත්ත දැන් ඉවත් කරලා තියෙන්නේ පළවෙනි අඩුවේ. ඊට පස්සේ අපි මේ වගේ මෙන්න මේ විදිහට මේ ටික සුද්ධ කරගන්නවා. ඊට පස්සේ අපි මෙහෙම දෙකට මැද්දේ මේ විදිහට කපා ගන්නවා. එහෙම කපලා ඊට පස්සේ මෙන්න මේ විදිහට කෑලි වලට කපනවා. කෑලි වලට කපලා මෙහෙම වෙන් කර ගන්නවා. මේ කලින් කපාගත්ත ගෙඩියකට අපි දැන් මේ එකව කරගත්තා මේ විදිහට. ඊට පස්සේ අපි ලුණු කුඩු මේ වගේ දාලා ගන්නවා. එහෙම දාලා හොඳට එහෙම කලවම් කරගන්න. දැන් මේ තියෙන්නේ ඒ සදාගත් බෙහෙත් ඖෂධය. ඊට පස්සේ අපිට වේලුම් කැස්සක් එන විට සෙම බුරුල් කිරීම සඳහා ඒ කැස්සත් සමග මේ එක කෑල්ලක් මේ විදිහට අපි කනවා. ඒ කෑමෙන් අපේ සෙම බුරුල් වෙනවා. මේක තමයි වේලුම් කැස්සට අපි හදාගන්න ලේසියෙන් සාදා ගන්න පුළුවන් ඖෂධය.